අයිබෝවන් කලින ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත සවසහය ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් මම දුමින්ද ලක්මාල් ප්‍රථමයෙන් සිරස්තල අබුඩාබි T10 ක්‍රිකට් තරගාවලිය අද රාත්‍රී 7:15 සිට සියත ඔස්සේ නිල විකාශකයිතිය සියතට අබුඩාබි T10 ලීග් සීසන් 5 starts 19th November live on Color City තවත් ඩෙල්ටා උප ප්‍රභේදයක් ශ්‍රී ලංකාවෙන් ආචාර්ය චන්දිම ජීවන්දර කියයි දිස්ත්‍රික්ක පහක කොවිඩ් පොකුරු බිහිවීමේ අවදානමක් සෞඛ්‍ය අංශ අනතුරු අඟවයි කතරගමින් කොවිඩ් පොකුරක් දිනකට ගෑස් සිලින්ඩර් ලක්ෂයක් හිඟය දින 6කින් අවසන් ජනපති සහ අගමැති ජයශ්‍රී මහබෝ සමිඳුන් වැඳ පුදා ගනි ඉහළ යන ජීවන වියදමට සහ පොහොර හිඟයට එරෙහිව දෙහිඅත්ත කණ්ඩියේ විරෝධතා තෙල් සංස්ථාව රටට බරක්ද රට තෙල් සංස්ථාවට බරක්ද චීන පොහොර නැවට මුදල් ගෙවීමේ වාරණය 30වනදා දක්වා දීර්ඝ කෙරේ සියවසේ දීර්ඝතම අර්ධ චන්ද්‍රග්‍රහණය අද වුහාන් වෙළඳපොලේ අලෙවි වූ සතුන් තුල කොවිඩ් වෛරසය තිබූ බවට සාක්ෂි ඇතැයි ඇරිසෝනා විශ්වවිද්‍යාලයේ විශේෂඥයෙකු පවසයි ආගමික ස්ථානවල පොකුරු ගැන අද පාර්ලිමේන්තුවේදී උණුසුම් කතාබහක් පාසල් දැරියන්ගේ සෞඛ්‍ය රකින්න සජිත් සූදානම් අද ප්‍රථමයෙන් අවධානය යොමු වන්නේ ක්‍රීඩා පුවතක් වෙත අබුඩාබි T10 ක්‍රිකට් තරගාවලිය අද ආරම්භ වීමට නියමිතයි ලොව අතිදක්ෂ ක්‍රීඩකයන් රැසක් සහභාගී වන මෙම තරගාවලියේ නිල විකාශක ලෙස කටයුතු කරනුයේ සියත ටීවී අප නාලිකාවයි තරගාවලියේ පළමු තරගය අද රාත්‍රියේ 7:15ට සියත ටීවී ඔස්සේ නැරඹීමට ඔබට හැකි අබුඩාබි T10 ක්‍රිකට් තරගාවලියේ ප්‍රථම තරගය අද රාත්‍රී 7:15ට ආරම්භ වෙනවා. ඒ නෝතර්න් ප්‍රොවින්ස් කණ්ඩායම සහ දෙල්ලි බුල්ස් කණ්ඩායම අතරයි. ඒ නතරව තවත් තරගයක් පැවැත්වෙනවා. ටීම් අබුඩාබි සහ බංගලා ටයිගර්ස් අතරයි එම තරගය පැවැත්වෙන්නේ. මෙවර අබුඩාබි T10 ක්‍රිකට් තරගාවලියේ නිල විකාශක ලෙස කටයුතු කරන්නේ සියත ටීවී අප නාලිකාවයි. අද රාත්‍රී 7:15 සිට තරගයේ සියලු තොරතුරු පන්දුවෙන් පන්දුව ඔබ වෙත ගෙන ඒමට සියත අප සූදානම්. Abu Dhabi T10 League Season 5 starts 19th November live on Color Cineplex. දැන් අවධානය දේශීය පුවක් වෙත. බොරතෙල් ගෙනල්ලා පිරිපහදු කරනවාට වඩා පිරිපහදු තෙල් ගේන එක ලාභයි කියලා ඇමති උදේ ගම්මන්පිල දිගින් දිගටම පවසනවා. සපුගස්කන්ද පිරිපහදු වසා දැමීම පිටපස ඇත්තේ කුමන්ත්‍රණයක් කියලා වෘත්තීය සමිති චෝදනා කරනවා. සපුගස්කන්ද තෙල් සේවකයන් 1300කගේ පමණ රැකියා අවධානමකට ලක්ව ඇති බවයි ඔවුන් පවසන්නේ. තෙල්හිඟය උග්‍රවේද කියලා ජනතාව බියෙන් ඉන්නවා. ඉන්ධන නැව් අපේ මුහුදට ඇවිත් බව බලධාරීන් පවසනවා. දැන් ඉන්ධන කතාව. සමස්ත ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේම සේවකයන් 6000ක් පමණ සිටින බවට රජය පවසනවා. ලෝකයටම තෙල් දෙන ඔපෙක් සංවිධානයේ ඉන්නෙත් සේවකයන් 300ක් බවයි මුදල් ඇමතිවරයා පැවසුවේ. සපුගස්කන්ධ තෙල් පිරිපහදුවේ සේවකයන් 1300ක් පමණ ඉන්නවා. මෙතෙක් අපේ රටට ගෙන ආ බොරතෙල් පිරිපහදු කළේ මෙහිදී. එහෙත් එකවරම සපුගස්කන්ධ නඩත්තුවක් සඳහා දින 50කට වසා දැමුණා. ඒ සමගම රට පුරා ඉන්ධන බිහිති මතුවුණා බොහෝ ස්ථානවල ඉන්ධන පෝලිම් ඇතිවුණා සපුගස්කන්ධ තෙල් පිරිපහදුව වහා විවෘත කළ යුතු බවයි වෘත්තීය සමිති නායකින් නම් ප්‍රකාශ කළේ ඒ සමගම බොරතෙල් ඇනවුම් කිරීමටද පියවර ගත යුතු බවද ඔවුන් පෙන්වා දෙනවා ලෝකේ බොරතෙල් අර්බුදය නොතිබිද්දී නයිජීරියානු සමාගමකට නියමිත ක්‍රමවේදයන්ට පිටින් මාස 8කට බොරතෙල් ටෙන්ඩර් එකක් ලබා දීලා ඒ සමාගම ලබා දීන අපෝසත් වීම මත පිරිපහදුව 15 වෙනිද වැහුවා. මේ ඇමතිවරයා කියනවා හරි සරල කතාවක්. ඩීසලුයි පෙට්‍රොලුයි ගන්නවට වඩා රුපියල් 197ක් යනවා කියලා බොරතලෙන් හදනකොට. එහෙනම් ඇමතිතුමා ඒක දන්නවනම් මේ ආපුදා ඉඳලා ඩීසල් පෙට්‍රල් අපි හදනවා මෙට්‍රික් ටොන් 1700ක් දිනක. ඒක ඩොලර් වලට හරපුවම මාසයකට කෝටි 4කට වඩා අවභාවිතා කරන්න විදේශීය සමාගම් වලට පිරිපහදු දෙල් එන්දෙන ගේන්ඩ් ඉඩ ඇරලා කොමිස් වලට යට කරලා දින්න. එහෙනම් ජනාධිපතිතුමා මේකට පරීක්ෂණයක් පැවැත්විය යුතුයි. අපේ රට ඇමතිතුමා කියන මට ඩොලර් හදන්න බැහැලු. ඇමතිතුමනි දැනගන්න ගුවන් යානා ඉන්ධන විකුල් අපි ඩොලර් ගන්නවා.
නැව්වලට සමාගම් වලට අපි දැවි තෙල් දීලා ඩොලර් ගන්නවා මේ දෙකම නැති කරා දිනකට බිලියන 15ක් විතර ලාභයක තමයි මේ වැහුවේ මේක පැහැදිලිව කියනවා මේක කොමිස් නාවරමත් තමයි ඉන්ධන මිල සූත්‍රය දෙගුණකින් එනවා බහුජාතික සමාගම් වලට ජනතාවගේ බෙල්ලම මිරිකන්න ඉන්ධන වල මිල සූත්‍රය ක්‍රියාත්මක කරනවා ජනතාවට දෙයියන්ගෙම පිහිටයි මේ වෙනකොට පිළිපාදුවේ බොරතෙල් කණ්ඩෝ සැපීම නොහැකි නිසා සම්පූර්ණයෙන්ම නිෂ්පාදන කටයුතු අඩාල වෙලා තියෙනවා මේ තත්ත්වය තුළ දිගින් දිගට මේ තෙල් පිරිපාදුව తాවකාලිකව නතර කිරීමත් ඒ වගේම මේ වෙනකොට ඛනිජ තෙල් ක්ෂේත්‍රයට ඉදිරිපත් වෙලා තියෙන අනිකුත් යෝජනා දිහා බැලුවහම බරපතල සැකයක් මතු කරනවා මේ පිරිපාදු කටයුතු නතර කිරීම පිළිබඳව. මේ ආණ්ඩුව මේ වෙනකොට ඉදිරිපත් කරලා තියෙනවා ඛනිජ තෙල් පනත ඛනිජ තෙල් සංස්ථාව සතුව තියෙන ඒකාධිකාරිය අවසන් කිරීම තමයි මේ පනතේ තියෙන උමනාව ලංකාවේ විවිධ සමාගම් වලට විදේශී සමාගම් වලට ලංකාවේ ඛනිජ තෙල් වෙළඳපොළ විවෘත කිරීම. අද පෙට්‍රල් පෝලිමේ ඉන්න ඩීසල් පෝලිමේ ජනතාවට අපි පැහැදිලිව කියනවා මේ රට අනුගමනය කරපු ආර්ථික ප්‍රතිපත්තියේ ඒකේ වන්දිය තමයි අද අපිට ගෙවන්න සිද්ධ වෙලා තියෙන්නේ. මේ අතර තවදුරටත් තෙල් හිඟයක් රට තුල තිබෙනවාද කියලා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපතිවරයාගෙන් අප විමසුවා. ඔහු පැවසුවේ මේ දිනවල ජනතාව අනවශ්‍ය ලෙස පෙට්‍රල් ඇතුළු ඉන්ධන රැස් කරමින් සිටින බවයි. එමෙන්ම දැවි තෙල් ප්‍රමාණවත් ලෙස ඇති බවද සභාපතිවරයා පවසනවා. විදුලි බල මණ්ඩලයට මේ දක්වා දැවි තෙල් අවශ්‍ය නැති බවද ඔහු පැවසුවා. डीजल सामान्य 1500 දවස් ගතයන්නේ 800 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
ඇත්ත දැනුවත් චෝදන ජනවාරි මාසේ මැද භාගය වෙනකන් දැන් දෙවිතෙල් අවශ්‍ය නැහැ කියලා. මේ දෙවිතෙල් යාල එල්ලුවත් යම් ප්‍රමාණයක් අපි දෙන්න අපි ළඟ දැනට මෙට්‍රික් ටෙස්ට් 79000ක් දෙවිතෙල් මේ දවස දෙවිතෙල් එහෙම භාවිතාවක් නැහැ. ලබන ජනවාරි පෙබරවාරි වන විට ලෝක වෙළඳ පොලේ බොරතෙල් මිල පහළ යනු ඇතැයිද ඔහු පවසනවා. එවිට සුපුරුදු ලෙස බොරතෙල් ගෙන එන්නට හැකි බවද සභාපතිවරයා සියත සමග පැවසුවා. ඇත්තටම සමහරු නම් පවසන්නේ තෙල් සංස්ථාව රටට බරක් කියලයි. එහෙත් යථාර්ථය එය නොවේ. තෙල් සංස්ථාවට රට බරක් වී ඇති බවයි දක්නට ඇත්තේ. එසේ පවසන්නේ අදවන විට විදුලි බල මණ්ඩලය සහ ශ්‍රී ලංකන් ගුවන් සේවය පමණක් තෙල් සංස්ථාවට ගෙවිය යුතු මුදල රුපියල් බිලියන 100කට ආසන්නයි. 2018 වසරේ සිට මෙම හිඟ මුදල් ගෙවීමට ඇති බවද වාර්තා වනවා. එමෙන්ම විවිධ ආයතන තෙල් සංස්ථාවට ගෙවන්න තියෙන සමස්ත ණය රුපියල් බිලියන 150කට වැඩි. මේ ආයතන 2018 සිට තෙල් සංස්ථාවට ගෙවන්න ඇති මේ ණය කන්දරාවද මේ රටේ ජනතාවගේ හිස මත පැටවී තිබෙන බව නම් කිව යුතුමයි. මේ මහා ණය කන්දරාව තෙල් සංස්ථාවට මේ ආයතන ගෙවා දමන්නේ කවදාදැයි සැබෑවටම ප්‍රශ්න කළ යුතුයි. දිනකට ගෑස් සිලින්ඩර් ලක්ෂය බැගින් වෙළඳපොළට නිකුත් කරන බව ලිට්‍රෝ සමාගම පවසනවා. ඒ අනුව ඉදිරි දින 6 තුළ ගෑස් සිංගයේ අවසන් වන බවයි එම සමාගමේ අලෙවි සහ වෙළඳ අධ්‍යක්ෂ ජනක පතිරත්න මහතා පවසන්නේ. ලාෆ් ගෑස් නැතිකම ලිට්‍රෝ ගෑස් ඉල්ලුම ඉහළ යාමට හේතු වී ඇති බවද ඔහු පවසනවා. මාස 3කට වැඩි කාලයක සිට ගෑස් හිඟයක් ඇති වුණා. සමහරුන් ගෑස් සිලින්ඩර් කර තියාගෙනත් ගියා. අදටත් ලාෆ් ගෑස් සිලින්ඩර් ගැන කිසිම කතාවක් නැහැ. හැම තැනම ලාෆ් ගෑස් වෙළඳ සැල් වසා දාලා ලිට්‍රෝ ගෑස් යම් ප්‍රමාණයකට හෝ බෙදන්නට උත්සාහ දරමින් ඉන්නවා. ලිට්‍රෝ ආයතනයේ 80% වෙළඳපොළට හිමිකම් කියනවා. ඒ වගේම ලාෆ් සමාගම නොමැතිවීම මේ වෙලාවේ අපේ ඉල්ලුම 20%කින් වැඩිවීමක් දක්වන ලැබෙනවා. දෛනිකව අවශ්‍යතාවයේ සිලින්ඩර්
70000ක් පමණ ගෘහස්ථ සිලින්ඩර. නමුත් අපි මේ වන විට සිලින්ඩර ලක්ෂයකට අධික ප්‍රමාණයක් වෙළඳපොළට නිකුත් කරමින් පවතිනවා මේ සතිය ඇතුළත. ඒ වගේම ඉදිරි සතිය ඇතුළත නැවත සිලින්ඩර ලක්ෂයක දෛනික නිෂ්පාදනයක් අපි ඉදිරියට කරගෙන යනවා. මේ වන විට අපිට සියලුම තොග ලැබෙමින් පවතිනවා. රජයේ සහ සභාපතිතුමා මහ බැංකුව මැදිහත් වෙලා මේ සියලුම අවශ්‍ය කටයුතු සම්පාදනය කරමින් පවතිනවා. දින 6ක් විතර ඇතුළත සියලුම අලෙවි නියෝජිත ස්ථානවල තොග රැස් කිරීමේ හැකියාව අපිට ලැබෙනවා. සෑම දින දෙකකටම ගෑස් නෞකාවක් අපිට ලැබෙනවා. ඉදිරියේදී මේ තත්ත්වය පවතිනවා. දෛනික අවශ්‍යතාවයට වඩා 25%කටත් අධික ප්‍රමාණයක් මේ වෙන විට අපි වෙළඳපොළට නිකුත් කරනවා. කිසිම ගෑස් ලැබීමේ අඩුවක් අපිට නැහැ. කලදුටු කල වලහින සමහර වෙලෙන්දන් තිබුණ ගෑස් සිලින්ඩරත් හංගලා මිල වැඩි කරලා පාරිභෝගිකයන් ගසා කෑ අවස්ථා එමටයි. ඒ වගේම ගෑස් හිඟය නිසා සාමාන්‍ය කෑම කඩ සමහරක් වහලා දැම්මා. ගෑස් කියන්නේ අත්‍යවශ්‍ය පාරිභෝගික ද්‍රව්‍යයක්. ජනතාවට ගෑස් හිඟය මොනතරම් දැනුණද කිව්වොත් ඊට හොඳම උදාහරණය භූමි තෙල් ලිප්. අද භූමි තෙල් ලිප් වෙළඳ පොලේ හොයා ගන්න නැහැ. असारण दुपत मीन गैस किसी සාධාරණ ලෙස ඉහළ දාන්න සමහර වෙළඳුන් ක්‍රියා කළා. ඉන්ධන හල්වල භූමි තෙල් පෝලිම් වැඩිපුරම ඇති වුණේ ගෑස් හිඟය නිසා බව සත්‍යයක්. අද වන විට වෙළඳ පොලේ විදුලි උදුන් බරපතල ලෙස හිඟයි. රුපියල් 3-4000ට තිබුණු දඟර විදුලි උදුන් 10-15000ට මිල ඉහළ දැම්මේ අප මුලින් සඳහන් කළ කලදුටු කල වල ඉහින සමහර වෙළඳුනුයි. මේ සියලු ප්‍රශ්න සලකා බලද්දී එක් කරුණක් පැහැදිලියි. අපට නැවත් ගල් යුගය බරකරත්ත යුගයට යා නොහැකි. ඒ නිසා ජනතාවගේ අත්‍යවශ්‍ය පාරිභෝගික ද්‍රව්‍ය කුමන හේතු යටතේ හෝ අඩු නැතුව සැපීමේ වගකීම රාජ්‍ය සේම පෞද්ගලිකාංශයත් සතු වෙනවා. දෙහිඅත්ත කණ්ඩිය ප්‍රාදේශීය සභාවේ විපක්ෂ මන්ත්‍රීවරුන් පිරිසක් අද උද්ඝෝෂණයක නිරත වුණා. ඒ ඉහළ යන ජීවන වියදමට සහ පොහොර හිඟයට එරෙහිවයි. දරාගන්න බැරි විදිහට බඩුමිල ඉහළ යනවා. කරුණා කරලා මේ ගොවි ජනතාවට අවශ්‍ය පොහොර ටික ඉතාමත් ඉක්මනින් ලබා දෙන්න කටයුතු කරන්න. බන්දුල ගුණවර්ධනටත් මහින්දානන් දලුත්කම කරේ අපි කියනවා මේ අහිංසක ගොවි ජනතාව වෙනුවෙන් කරුණා කරලා ඉතා ඉක්මනින් පොහොර ටික ලබා දෙන්න කටයුතු කරන්නයි කියලා. ගොවියන්ගේ පොහොර ටික ආද නැහැ. පාරිභෝගිකයන් නියමිත බඩු වෙලාවට ගන්න නැහැ. මේ ආණ්ඩුව අපි කියනවා දැන් කුඹුරේ ගොවියා අන්න වපුරනවා. උඹලගේ වය කියන පාර පොලවට දාන්න පුළුවන් කිව්ව කාබනික පොහොර තියෙන තැන අපිට කියපන්. පොහොර ටික නැහැ. ගොවියා දුක් විඳිනවා. උඹලට ගහන්න වේට් ටික නැහැ. අද අසරණා ඉවරයි අපි. චීන පොහොර ශ්‍රී ලංකාවට ගෙන චීන සමාගම සහ දේශීය නියෝජිතයාට මුදල් ගෙවීම තවදුරටත් තහනම් කිරීමට කොළඹ වාණිජ මහාධිකරණය අද නියෝග කළා. ඒ නියෝගය නිකුත් කළේ මහජන බැංකුවටයි. මේ චීන පොහොර නැව වහා ආපසු හරවා යවන ලෙස ඉල්ලමින් අද කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ සේවකයින් විරෝධතාවයක නිරත වුණා. ඒ කටුනායක ශාක නිරෝධායන ආයතනය ඉදිරිපිටදී චීනෙන් ගෙනීමට සූදානම් වූ පොහොර නැවේ අහිතකර බැක්ටීරියා අඩංගු වූ බව තහවුරු වුණා. ඒ බව සහතික කරන ලද්දේ ශාක නිරෝධායන අංශයයි. එම චීන නැවේ පොහොර සාම්පල පරීක්ෂා කිරීමට පෙරම පොහොරවලට ගෙවීම සඳහා ණයවර ලිපි නිකුත් කළ බව අනාවරණය වුණා. චීන සමාගමේ දේශීය නියෝජිතයා මහජන බැංකුව හරහා ණයවර ලිපි නිකුත් කළ බවයි වාර්තා වුණේ. කෙසේ හෝ බොහෝ පාර්ශ්වවලින් එල්ල වූ චෝදනා හමුවේ මෙම පොහොර නැව මොහොතේම නතර කර තබන්නට අද සිදු වී තිබෙනවා. කොළඹ කොමර්ෂල් පොහොර සමාගම වාණිජ අධිකරණයට පෙත් සමග
ගොනු කළා. ඒ එරට දේශීය සමාගම සහ චීන පොහොර සමාගමට මුදල් ගෙවීම වළක්වන ලෙස ඉල්ලමින් චීන පොහොර සමාගම රුපියල් බිලියනකට වැඩි වටිනාකමකින් යුත් ජීවාණුහරණය කළ කාබනික පොහොර එවීමට පොරොන්දු වී තිබෙනවා. නමුත් එම සමාගම ලංකාවට එවූ පොහොරවල අහිතකර ශුද්‍ර ජීවීන් සිටින බවට තහවුරු වුණා. ඒ මෙරට ශාක නිරෝධායන ආශ්‍රය සිදු කළ පරීක්ෂණවලදී අද අධිකරණයේදී කරුණු දැක්වූ අතිරේක සොලිසිටර් ජෙනරාල් සුසන්ත බාලපටපෙන්දි මහතා ප්‍රකාශ කළේ චීන සමාගමේ නැව් පත්‍රිකාව මකින් ශුද්‍ර ජීවීන් ඇති බවට පිළිගෙන ඇති බවයි. එසේම මෙරට ශාක නිරෝධායන ආශ්‍රයද මෙම අහිතකර බැක්ටීරියා ඇති බව සනාථ කර ඇතැයි අතිරේක සොලිසිටර් ජෙනරාල් වරයා වාණිජ මහාධිකරණයේදී පෙන්වා දුන්නා. ඒ අනුව චීන සමාගම අදාළ ටෙන්ඩරේ පොරොන්දු වූ කරුණු ඉටු කර නැතයිද ඔහු පෙන්වා දුන්නා. ඒ නිසා අදාළ චීන සමාගමට හෝ එහි දේශීය නියෝජිතයාට මුදල් ගෙවීම වළක්වන්නේයි වාණිජ මහාධිකරණයෙන් ඉල්ලා සිටියා. මෙසේලු කරුණු සලකා බැලූ වාණිජ මහාධිකරණ විනිසුරු ප්‍රදීප් හෙට්ටිආරච්චි මහතා ලබන 30 වන දාතේක් වර්ණ නියෝගය දීර්ඝ කළා. මෙතර මෙම චීන නැව තවමත් ලංකා මුහුදේ තිබෙන බව කෘෂිකර්ම සේවකයන් පවසනවා. වහාම එම නැව හරවා යාම ලෙස ඉල්ලමින් අද වුන් උද්ඝෝෂණයක නිරත වුණා. මේක වහාම නවත්තන්න කාබනික පොහොර කියලා ඇවිල්ලා තියෙන මේ කුණු බැක්ටීරියාවන් සහිත නැව ලංකාව කිට්ටුවට ගන්න එපා. මෙම චීන පොහොර නැව සහ ඉන්දියාවෙන් ගෙන්වූ නැනෝ පොහොර පිළිබඳ අද පාර්ලිමේන්තුවේදී අදහස් පළ වුණා. පොහොර ගෙන්වීමේදී යම් වංචාවක් සිදු වී ඇති බව කෘෂිකර්ම අමාත්‍යවරයාද පිළිගෙන ඇති බවයි පාර්ලිමේන්තු මන්ත්‍රිනී රෝහිණී කවිරත්න මහත්මිය ප්‍රකාශ කළේ. අහිඳානන්ද අලුත්ගමගේ මැතිතුමා ප්‍රවෘත්තිවලදී කිව්වා මේකට මම සම්බන්ධ නැහැ වංචාවක් තියෙනවා කියලා. අපිට පැහැදිලිව පේනවා ඩොලර් 3ට තියෙන පොහොර එක 12.5ට ගෙනාව බව පිළිගන්නවා. එතකොට හොරා කවුද? ශශීන්ද්‍ර රාජපක්ෂද? හොරාව හංගන්න ඕනේ නැහැ. හොරා නම් ස්වාමියාගේ අයියාගේ පුතා පිරුවට කමන්නේ. රටේ ජනතාව එතුමට දොස් කියන්නේ නැහැ කියන එක මම මේ වෙලේ කියනවා. අද මහින්දානන්ද ඇමෙතුමාට සිද්ධ වෙලා තියෙන්නේ වැවිලි ආර්ථිකයේ හොඳම ඵල නෙලා ගන්නට තිබුණ අවස්ථාව කාබනික පොහොර ගැටලුව නිසා නැති වූ බව චන්දිම වීරක්කොඩි මහතාද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. පොහොර ටික නැතුව යූරියා නැතුව අපේ ජනතාව දුක් විඳිනවා. අපි දිගින් දිගටම ඉල්ලුවා මේ ප්‍රශ්නයට විසඳුමක් දෙන්න කියලා. යූරියා මිටි එකක් රුපියල් 10000යි. වැවිලි කර්මාන්තයේ ආදායමක් ලබන්න තිබිච්ච අවුරුද්ද අපි අතෑරියා. विशेष प्रवृत्ति साकमेंट मंत्री पाटली चांपिक रणवक महता पेवसुए नैनो यूरिया दीर पोहर गेन्वी वंचावक अति बवट तमाकल प्रकाश सत्याक्वी अति बवाई मे इफ्को नेमति आईएफएफसीओ नेमति मे इंडियानु गोवि समूहे ताक्षण निर्धारिन श्रीलंकाट पेमिनति මේ ගෙනේන ලද නැනෝ යූරියා පොහොර දියරය පැහැදිලිවම නැනෝ තාක්ෂණයෙන් බිහිවෙච්ච රසායනික පොහොරක් මිස ස්වභාවික කාබනික පොහොරක් නොවන බව ඔහුගේ කතාවෙන් පැහැදිලි වුණා. මේ චෝදනාව දැන් ඔප්පු වී හමාරයි. ඒ නිසා රහස් පොලිසියට ගිය මහින්දානන්ද අලුත්ගමගේව දැන් රහස් පොලිසිය ප්‍රශ්න කරන්න ඕනේ. කවුද මේ ජාවාරම් පිටිපස්සේ හිටියේ? මේ රසායනික පොහොර නවත්තලා කාබනික පොහොර බොරුවක් දාලා ආණ්ඩුවට සල්ලි නැති හින්දා ඒ බොරුව නිසා ගොවිය මහපාරේ ගොවිය කුඹුරවල නැ පාරවල් ගාන යනවා. සීදි විනාශකරයි තව ඉස්සරහට යනකොට කෘෂි නිෂ්පාදනයේ වැටලා තියෙනවා. බී නිෂ්පාදනයේ අඩු වෙලා තියෙනවා. එහෙම ඒ ශේෂ්ඨවල ප්‍රවීණව අදහස් ප්‍රකාශ කරද්දී ආණ්ඩුවේ මේ මෝඩ අමන සැලසුම නිසා අයවැයට දානවා. කෘෂි නිෂ්පාදනයේ ඉහළ දාලා ඒවා අපනයනය කරන්න කටයුතු කරනවා. ඉතින් මේ මොළ හතේ මිනිස්සු මේවා කියන්නේ ඉස්සරහින්ද පිටිපස්සෙන්ද කියලා අපිට හිතා ගන්න බෑ. අයවැය දෙවන වර කියවීමේ විවාදයේ පස්වන දිනය අදයි. ආගමික උත්සවවලින් නිර්මාණය විය හැකි කොවිඩ් පොකුරු සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රිනී රෝහිණී කවිරත්න මහත්මිය අද පෙන්වා දුන්නා. ඊට පිළිතුරු සපයමින් රාජ්‍ය අමාත්‍ය ශේහාන් සේමසිංහ මහතා පැවසුවේ ආගම්වාදී පැතිරවීමට විපක්ෂය කටයුතු කරමින් සිටින බවයි. මුදල් ඇමතිවරයා අදත් පාර්ලිමේන්තුවේ නැති බවටද චෝදනා එල්ල වුණා. පෙරේද අපේ ගෑස් එක ඉවර වුණා. අද වෙනකන් අපිට ගෑස් එකක් ගන්න විදිහක් නැහැ මේ මාදි වෙලේ. වැඩිම මුදල් වෙන් කිරීම තියෙන්නේ ජාතික ආරක්ෂාවට බිලියන 373.5ක්. මාට ලූත කිං කියනවා සමාජ සංවර්ධනයට වඩා හමුදාමය ආරක්ෂාවට වසරින් වසර වැඩි වශයෙන් මුදල් වැය කරන ජාතියක් ටිකෙන් ටික ලං වෙන්නේ ආධ්‍යාත්මික මරණයකට කියලා. අධ්‍යාපනයටත් සෞඛ්‍යයටත් දෙකටම වෙන් කළ මුදල එකතු කළත් ජාතික ආරක්ෂාවට වෙන් කළ මුදලට සමාන වෙන්නේ නැහැ. මිග් ගනුදෙනුවේ දෙවෙනි ජවනිකාව නැවතත් රඟ දක්වන්නද කියලා මේ රටේ ජනතාවට ප්‍රශ්නයක්. ඊයේ සඳහිරු සෑයේදී කොවිඩ් තිබුණා නම් ඒ කොවිඩ් වෛරස් එක සිල්ලරන්ද තිබුණේ. මේ සඳහිරු සෑයේ මේ මහා පුණ්‍යෝත්සවය කරුණාකරලා උද්ඝෝෂණයකට සමාන කරන්න එපා. මේක මේ රටේ යුද්ධය අවසන් කරලා මේ රණවිරුවන්ට කරපු ගෞරවය විපක්ෂයට බෞද්ධ ආගමත් එක්ක වෛරයක් තියෙන. කරුණාකරලා ආගම්වාදේ ජාතිවාදේ මේක පතුරන්න එපා.
නැමැතුව අදත් නැහැ. ඊයේ තිබියනේ. එතකොට පෙරේද තැලෝ ඉඩාරි පහක් ඇදලා ගියා. මේක පාර්ලිමේන්තුවට කරන නිග්‍රහයක්. මෙතන මේ සභාවේ බොහෝ විපක්ෂයේ මන්ත්‍රීවරු මාස්සෙක දාගෙනත් නැහැ. මෙතන මේම බලනකොට ඒ අය දාගෙන ඉන්නේ නැහැ. අර සජිත්ගේ මෝටර් රැල්ලේ හින්දා මේ පොසිටිව් වෙන ප්‍රමාණය වැඩි වෙනවා. අනුරාධපුරයේ ජනාධිපති නිල නිවසේ බර්ත්ඩේ පාටියක් දාලා තියෙනවා 2000කට වඩා. උද්ඝෝෂණය කරනකොට කොවිඩ් එනවයි කියනවා. උපන්දින සාද පවත්වනකොට කොවිඩ් එන්නේ නැත්ද? මේ ආණ්ඩු දෙකම පරිදි කරා FCA එකක් දාලා අර ජොන්ස්ටන් ලව ප්‍රසන්න රණතුංග මහත්තයා එතකොට ඒ අර දැම්මා මෙතන ඉන්නවා රෝහිත මහින්ද මහත්තයා වෙනුවෙන් කතා කරා ඊට පස්සේ මාස 3ක් හැංගුණා බය වුණා අනේ කුමාරයියේ ඔයාට පුළුවන් නම් ඔයා ආණ්ඩුවේ කියලා කැබිනට් ඇමතිකමක් අරගෙන මාවත් බේරගන්නේ බංකුව මොකටද බං ආණ්ඩුවට යන්නේ පිසුද ඔබ බය නැතුව හිටා පොලිසියෙන් 100ක් ඉදිරිය වැඩ කරා මහින්ද මහත්තයාගේ විදිවදින් නැති කාර් දෙකක් මම පත්තේ හංගගෙන ඉන්නවා අයියේ CID එකෙන් එනවනේ කට උතර ගන්න ඔන්න හැංගගෙන ජේස්ටින්ගෙන් ඕගලන් ඉගෙන ගන්න අපි හැංගුණා නම් මට කළුතර මිනිස්සු කළුගන්තොට සිංහයා කියන්නේ නැහැ. අපි හිතන්න ඕනේ අපේ දරුවෝ ගැන. අපි හොඳ ජාතික ප්‍රතිපත්තියක් හදන්න ඕනේ. ගෑස් හිගයක් තිබෙනවා. සිමෙන්ති හිගය ක්‍රමක්‍රමයෙන් අද මේ පාර්ලිමේන්තුවේ ඉවත් වුණාට පස්සේ අද අඩු වෙමින් පවතිනවා. ගැසට් එකක් මගින් මිල පාලනය කිරීමේ කාර්යභාරය කරන්න පුළුවන් කමක් නැති වුණත් මේ වගකීම ඉටු කරන ලබන්නේ විශේෂයෙන්ම පාරිභෝගික ආරක්ෂා කිරීමේ වගකීම නිසා. රුපියල් 1000ක් අරන් ගියාම shopping bag එකේ පිරෙන බඩු ගේන්න බෑ. කන්නේ කොහොම වෙමින්? මේ ආණ්ඩුව අපේ අහිංසක දුප්පත් ජනතාවගේ ලේ උරා බොන ආණ්ඩුවක් වගේ බවට පත් වෙලා තියෙනවා. I like the dreams of the future better than the history of the past. Atite itihaseta wada anagate sina thora ganimu. අපි එකතු වෙලා හඹාගෙන යමු. නාගරික සංවර්ධන අධිකාරියක් මොකටද පරිසර අමාත්‍යාංශයත් තියෙද්දි මේ මුතුරාජ වෙල පවරගන්න. ගොදුරකට ගිහිලා වැඩේ වැරදුනහම කියන ප්‍රකාශයක්ද? සංරක්ෂණය කිරීමේ වගකීම තියෙන පරිසර අමාත්‍යාංශයට නෙමෙයි නාගරික සංවර්ධන අධිකාරියට නෙමෙයි. මෙතුමා ඇමති විදියට ඉද්දි තමයි ඔය ඉඩම පවරගෙන ගොඩ කළේ. එතකොට ඔබතුමාලට නීති ක්‍රියාත්මක කරන්න ඉඩ තිබුණේ නැද්ද? ඔබතුමා ඉතිහාසයට දෝෂ කිය කියා ඉන්න මිසක් තමුන්ගේ අවුරුදු දෙකක් ආණ්ඩු අරගෙන ඉන්නවා. ජෝන් නමර තුංගට ඕන විදියට කෑලි කෑලි දුන්නා. එතකොට මෙතුමා පරිසර රාජ්‍යද ඇමති වලිගේ පස්සපැත්තේ ගහගෙන හිටිය කීක් කීක් ගගා මිස වචනයක්වත් කතා කරේ නැහැ. මේ ශක්ති සහල්ලගේ සභාපතිවරයා මොකද්ද මේ කලේ? සභාපතිවර කරේ ඔබතුමාට දේශපාලනය කරපෙක. මම කිසිම විදියකට ඔය කියන සම්බන්ධතාවයක් නැහැ. කරුණාකරලා පොලිසියට හරි කොහෙට හරි ගිහිල්ලා ඒ සභාපති ගැන කම්ප්ලේන් කරන්න කියලා. මේ විගණන වාර්තාව මන් ළඟ තියෙනවා. එතකොට මේ හාල් සම්බන්ධයෙන් තියෙන සම්පකාර සමිතිය සුවසැරිය සංග්‍රහ වැය ලෙස අධ්‍යක්ෂක මණ්ඩලයේ අනුමැතියෙන් රුපියල් 43000ක් 7-5ක් හොරකම් කෙරුවා හොරකමමයි. සුවසැරියට වියදම් කරා කියලා ශක්ති සහල් ව්‍යාපාරෙන් ඒක අමූලික පට්ටපල් බොරුවක්. මිලේනියම් සිද්ධිය වෙනකොට මම යාපනයේ ආඥාපති. එතෙන්දී 70 වසරෙම තිබුණ කොළඹ සේෆ් හවුස් එකක් ඒකේ කිව්වා දිගදුර විහිදුම් කරන අවියවුදයක තිබ්බා කියලා. ඒක අමූලික බොරුවක්. හමුදාවේ බුද්ධියංශ කවදාවත් දිගදුර විහිදුම් කරේ නැහැ. කොළඹට RPG ගේන්න ක්ලේම බෙම්බ ගේන්න අවශ්‍ය නැහැ. ඒවා කරේ විශේෂ බලකාය. එතන ඒවා තියාගෙන හිටපු එක යම්කිසි හමුදාවේ ජේෂ්ඨ නිලධාරියෙක් කරපු අයථා වැඩක්. රජයක් පිටින් දාලා මඩ ගහන්න මේගොල්ලෝ හැමදාම හැදුවා. ඒ වෙලාවේ මේ රණවිරු පාවා දීම් වගේ ඒක විකුණලත් ඒ වෙලාවේ තිබුණ රජයේ පෙරලාට ක්‍රියා කරා. නමුත් මිලේනියම් සිටියේ හිටපු අත්අඩංගුවට ගත්ත එක මම රණවිරුවෙක් ඇඩියට කියනවා. ඒක කිසිම නීති විරෝධී සිද්ධියක් ඇදලුනේ නැහැ. ශ්‍රී ලංකාවෙන් තවත් ඩෙල්ටා උප ප්‍රභේදයක් හඳුනාගෙන තිබෙනවා. අදාළ ප්‍රභේදය උතුර උතුරු මැද පළාත්වල සහ හම්බන්තොට දිස්ත්‍රික්ක තුල පැතිර ගොස් ඇති බවයි ආචාර්ය චන්දිම ජීවන්දර මහතා ප්‍රකාශ කළේ. මෙම උප ප්‍රභේදය සම්පූර්ණ පරීක්ෂණයකට ලක් කිරීම සඳහා ශ්‍රී ලංකාව තුල පහසුකම් නැති බවද ඔහු පෙන්වා දෙනවා. නමුත් බොහෝ විට උප ප්‍රභේදයේ රෝග ලක්ෂණ ඩෙල්ටා ප්‍රභේදය හා සමාන බවයි ඔහු පවසන්නේ. දැන් කොවිඩ් පිළිබඳ සම්පූර්ණ වාර්තාව. ශ්‍රී ලංකාවෙන් තවත් ඩෙල්ටා උප ප්‍රභේදයක් හඳුනාගෙන තිබෙනවා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආසාත්මිකතා හා ප්‍රතිශක්ති විද්‍යා සහ සෛල ජෛව විද්‍යා ආයතනයේ අධ්‍යක්ෂ ආචාර්ය චන්දිම ජීවන්තර මහතා මේ බව ප්‍රකාශ කළා. ශ්‍රී ලංකාවටම ආවෙනකු නව උප ප්‍රභේදයක් ලීනියේජ් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඒ තුළින් ඩෙල්ටා ප්‍රභේදය කියන්නේ B1617.2 කියන ප්‍රභේදය තමයි ඩෙල්ටා කියන්නේ. මේකේ විවිධ කාලවලට එකේ විවිධ විකෘතිතා අනුව අනුප්‍රභේද නාමකරණය කෙරෙනවා. ඉතින් මීට කලින් අපි විශ්වවිද්‍යාලය මගින් කරපු පර්යේෂණ මගින් අපි නව වහන ප්‍රභේදයක් වෙන් කරලා හඳුනාගත්තා. ඒක අපි හඳුනාගත්තේ B1617.2 AY28 කියන අනුප්‍රභේදය.
ඒ වගේම තවත් අනු ප්‍රභේදයක් දැන් අපි හඳුනාගෙන තියෙනවා අපි එකට කියනවා B1617(2)AY104 කියන අනු ප්‍රභේදය තමයි ඒ හඳුනාගෙන තියෙන්නේ AY28 කියන ප්‍රභේදය ප්‍රධානම ලෙස අපි දැක්කේ බස්නාහිර පළාත ආශ්‍රිතව හැබැයි මේ AY104 කියන අනු ප්‍රභේදය ප්‍රධාන ලෙස අපි දකින්නේ උතුරු පළාත ඒ වගේම උතුරු මැද එම හම්බන්තොට පැතිවල තමයි මුලින්ම වැඩිපුර පැතිරලා තින්නේ ඒ අනු ප්‍රභේදය ආශ්‍රිතව ඩෙල්ටා රෝගින් තමයි මෙවැනි ප්‍රදේශවල පැතිරලා තින්නේ AY104 කියන ප්‍රභේදය අපි හඳුනාගත්තේ මුල්ම සාම්පලක මාතර රෝගියෙක්ගෙන් ප්‍රමාණය වශයෙන් සඳහන් කරොත් AY104 කියන ප්‍රභේදය දැනට ශ්‍රී ලංකාවේ 288 දිනෙකගේ වාර්තා වෙලා තියෙනවා ඒ වගේම AY28 කියන අනු ප්‍රභේදය ශ්‍රී ලංකා තුල 479ක් රෝගින්ගේ වාර්තා වෙලා තියෙනවා ඉතින් මේවා ඇත්තටම අපගේ විද්‍යාගාරයට ලැබෙන සාම්පල අනුව තමයි මේ ප්‍රමාණයන් නිර්ණය වෙලා තියෙන්නේ මේක ඇත්තටම මේ සංඛ්‍යා පුරා තියෙන ප්‍රමාණයක් නෙමෙයි කිසි අනු ප්‍රභේදයක අපි කියනවා ඒකේ ට්‍රාන්ස්මිසිබිලිටි එක ඒ සම්බන්ධයෙන් වැඩිදුර අධ්‍යයනය කරන්න අවශ්‍ය කරන විද්‍යාගාර පහසුකම් ශ්‍රී ලංකාව තුල නැහැ ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මේවා අනු ප්‍රභේදුණාට තාම අපි ඩෙල්ටා ප්‍රභේදයේ මූලික ලක්ෂණ තමයි මේ වගේ තියෙන්නේ ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ විශේෂිත වූ වෙනස් ආකාරයේ හැසිරීමක් මං හිතන්නේ අපි බලාපොරොත්තු වෙයි කියලා මොකද ඉතින් විශේෂයෙන්ම PCR ධනාත්මක කරන රෝග ලක්ෂණ සහිත රෝගීන් ඇතිවීම අනෙකුත් ප්‍රදේශවල සාපේක්ෂව කොළඹ නගරයේ විශේෂ නගර සීමාව තුළ අඩුවීමක් අපි න්‍යායාත්මක වශයෙන් බලාපොරොත්තු වෙන්නේ මං හිතන්නේ ඒක තමයි අපි රෝගීන් තුලත් දකින්නේ පැහැදිලිවම ධනාත්මක ප්‍රතිඵල සහිත රෝගීන් කොළඹ නගර සීමාව තුළ වාර්තා වෙන්නේ ඉතාමත්ම අඩුවෙන් මෙ අතර දිස්ත්‍රික්ක පහකින් යලිත් කොවිඩ් පොකුරු මතුවීමේ අවධානමක් උද්ගත වී තිබෙනවා අනුරාධපුර අම්පාර හම්බන්තොට මාතර හා ගාල්ල දිස්ත්‍රික්ක වලින් වැඩි රෝගීන් සංඛ්‍යාවක් මේ වන විට වාර්තා වෙමින් පවතින බවයි විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා ප්‍රකාශ කළේ වැඩිවීමේ ආරම්භය මුලින්ම දැනගත් දවසේ ඉඳලම තමයි අපි මේකට මූලිකත්වයේ දීලා කටයුතු කරන්නේ ඒ අනුව තමයි තුන්වෙනි මාත්‍රාව දීමේ වැඩපිළිවෙලට ප්‍රමුඛත්වය දීලා තියෙන්නේ බස්නාහිර පළාතත් දකුණු පළාතත් අම්පාර සහ අනුරාධපුර දිස්ත්‍රික්ක වලට අවසරය නැති ඒ වගේම සෞඛ්‍ය මාර්ගෝපදේශ පිලිපදින් නැතුව කරන ලද උත්සව සහ යම් යම් එක්රැස්වීම් හේතු කොටගෙන තමා මේක ආරම්භයට මූලික හේතුවක් වෙලා තියෙන්නේ මෙවැනි දේවල් වැළැක්වීම හරහා මගිතේ අපිට මේ රට වසා දමන තත්වයට නොගොස් ඉදිරියට යන්න පුළුවන් වේවි කතරගම ඩිපෝවේ සේවකින් 14 දිනක කොවිඩ් රෝගීන් බවට තහවුරු වී තිබෙනවා ප්‍රදේශ භාර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා ප්‍රකාශ කළේ අදාළ රෝගීන් නිරෝධායනය සඳහා යොමු කර ඇති බවයි මේ අතර වයස අවුරුදු 20ට වැඩි විවිධ රෝගාබාධ හේතුවෙන් පීඩා ලබන පුද්ගලින් සඳහා කොවිඩ් මර්ධන එන්නතේ තුන්වන මාත්‍රාවක් ලබා දීමට සෞඛ්‍ය අමාත්‍යාංශය නිර්දේශ කර තිබෙනවා ඒ අර්ථයේ ප්‍රතිශක්තිය අඩු පුද්ගලින්ට නිදන්ගත වකුගඩු රෝගීන්ට ඇටමිදුළු බද්ධ කිරීම වලට ලක් වූ පුද්ගලින්ට පිළිකා රෝගීන් පීඩා විඳින පුද්ගලින්ට හෝ අනෙකුත් විවිධ රෝගාබාධ වලින් පිරෙන පුද්ගලින් සඳහා මෙම එන්නත් මාත්‍රාව ලබා ගත හැකි බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය නිවේදනය කළේ දැන් ලෝක කොවිඩ් තත්ත්වය කොවිඩ් වෛරසයේ ආරම්භය පිළිබඳ අදත් පවතින්නේ අතිශය ව්‍යාකූල තත්ත්වයක්. ඇමරිකාව ඇතුළු සමහර බටහිර රටවල් චීනයට ඍජුවම චෝදනා එල්ල කරනවා. ඒ වූහාන්වල වූ පරීක්ෂණාගාරයක් තුලින් වෛරසයේ කාන්දු වූ බවටයි. එසේම වෛරසයේ ආරම්භය පිළිබඳ පරීක්ෂා කිරීමට වූහාන් වෙත යවූ පරීක්ෂණ කණ්ඩායම් වලට අවශ්‍ය නිවැරදි සහාය ලබා දුන්නේ නැති බවට චීනයට චෝදනා එල්ල වුණා. වෛරසයේ පිළිබඳ පරීක්ෂණ කරන සුප්‍රසිද්ධ විද්වතෙකු වන ඇරිසෝනා විශ්වවිද්‍යාලයේ මයිකල් වෝබේ සිය නවතම පරීක්ෂණ ලිපියක් එළි දක්වා තිබෙනවා. එහිදී ඔහු පවසන්නේ වූහාන් මත්ස්‍ය අලෙවිපොළ ආශ්‍රිතව සතුන්ගේ කොවිඩ් වෛරසය හඳුනාගත් බවයි. එහෙත් තවදුරටත් ඉතා දිගු පරීක්ෂණයක් සිදු කළ යුතු බව ඔහු පෙන්වා දෙනවා. ජර්මනිය තුල කොවිඩ් 4 වන රැල්ලක් ආරම්භ වී ඇතැයි මාධ්‍ය වාර්තා කරනවා. ජර්මන් චාල්ස් ඇන්ජලා මර්කල් පවසන්නේ කෙසේ හෝ රෝහල්ගත වීම සීමා කරගත යුතු බවයි. ඒ සඳහා එන්නත් කරන්නේ තවදුරටත් වේගවත් කළ යුතු බවද ඇය පෙන්වා දෙනවා. සිවුන රැල්ල වැඩිදුර පැතිරෙන සැක්සෝනි ප්‍රදේශයේ සියලු පොදු ස්ථාන වසා දැමීම සලකා බලන බවද ඇය මාධ්‍යට පවසා තිබෙනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද ජයශ්‍රී මහා බෝසමිතුන් වැඳ පුදාගෙන ආශිර්වාද ලබා ගත්තා. අනුරාධපුර පොදුබිමට පැමිණි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අටපොස්ථානාධිපති ආචාර්ය පූජ්‍ය පල්ලේකම සිරිනිවාස නාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. අද උදැසන ඓතිහාසික ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ උදෙසා කිරි ආහාර පූජාව සිදු කෙරුණේද ජනාධිපතිවරයා අතින්. ජනාධිපතිවරයා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වන්දනා කිරීමට පැමිණි ජනතාව සමගද කතා බහ කරමින් තොරතුරු විමසා බැලුවා.
මෙතර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද අද උදෑසන අනුරාධපුර ඓතිහාසික ජයශ්‍රී මහබෝධීන් වහන්සේ වැඳ පුදා ගැනීමට පැමිණියා. අනුරාධපුර අටමස්ථානාධිපති ආචාර්ය පූජ්‍ය පල්ලේගම සිරිනිවාස නායක හිමියන් බැහැදක පළමු උන්වහන්සේගේ සෝදුක් විමසා සිටි අග්‍රාමාත්‍යවරයා අනතුරු උන්වහන්සේගෙන් ආශිර්වාද ලබා ගත්තා. මෙ අතර ත්‍රිනිකායක අනුනායක නාහිමිපාණන් වහන්සේ ඇතුළු දිවයිනේ නන්දසෙන් වැඩම කළ මහ සංඝරත්නයේ විශේෂී සඳහිරු සෑය අභියසදී අද දහවල් සංඝගත දක්ෂිනාවක් පැවැත්වුණා. දශක 3කට අධික කාලයක් පැවති යුද්ධයෙන් මියගිය රණවිරුවන්ටත් සෙසු සියලු දෙනාටත් පින් පැමිණවීම සහ රටවැසි සියලු දෙනාට සෙත් පැතීම උදෙසා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන් මෙම පින්කම සිදු කරනු ලැබුවා. පාසල් දැරියන්ගේ සෞඛ්‍ය ආරක්ෂා කිරීම සඳහා ඉදිරියේදී විශේෂ වැඩපිළිවෙලක් හඳුන්වා දෙන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඔහු ඒ බව ප්‍රකාශ කළේ තන්තිරිමලේ පැවති ඇය නම් වූ වැඩසටහනට එක් වෙමින්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ බිරිඳ වන ජලනි ප්‍රේමදාස මහත්මියගේ සංකල්පයක් මත ක්‍රියාත්මක ප්‍රොජෙක්ට් ශ්‍රී ව්‍යාපෘති හරහා තන්තිරිමලේ ශ්‍රී විමල ඥාන මහාවිද්‍යාලය, තන්තිරිමලේ බිල්ලෑව විද්‍යාලය සහ තන්තිරිමලේ ධර්මපාල මහාවිද්‍යාලය යන විදුහල් තුනට පරිගණක පරිත්‍යාග කිරීම අද සිදු වුණා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් එම අවස්ථාවට විපක්ෂ නායකවරයාගේ බිරිඳ වන ජලනි ප්‍රේමදාස මහත්මියද එක්ව සිටියා. ශ්‍රී ව්‍යාපෘතිය වගේ දායකර බිරිඳගේ සංකල්පයක් අනුව ක්‍රියාත්මක වෙන වැඩසටහනක්, විශේෂයෙන්ම විවිධ පරිත්‍යාගශීලීන්ගේ දානපතියන්ගේ ආධාරෝපකාර යටතේ මේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ගොඩනැගීම නිසා මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම ඉතාමත් නික්මනින් පාසල් දැරියන්ගේ විශේෂයෙන්ම සෞඛ්‍ය මත වැඩිදියුණු කිරීමේ දැවැන්ත ව්‍යාපෘතියක් ආරම්භ කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. ආණ්ඩුව ගොරකා දඩමස් කරමින් දඩමස් ගොරකා කරමින් දේශපාලන සූදුවක නියැලෙන බව පාර්ලිමේන්තු මන්ත්‍රී බුද්ධික පතිරණ මහතා පවසනවා. කොවිඩ් අවසන් වූ පසු සිදු කරන පෙළපාලි සඳහා කොට්ට සහ මෙට්ට විපක්ෂයට ලබා දෙන්න ආණ්ඩුව සූදානම් බවයි අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසන්නේ. ඒ ඇතුළුව දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා. වැටත් නියරත් ගොයංකානම් කාට කියන්නද කියලා එහෙම කතාවක් තියෙනවනේ. ඒ වගේම තමයි සමහර වෙලාවට අපි මේ කක්කුටු බෙන වහන්න යනවා වක්කඩවල් ටික එහෙමම තියලා. මේක අස්සිනවන වංචාකාරයෝ නාස්තිකාරයෝ. ඔවුන්ට ඕනේ ප්‍රතිපත්තිය නෙමේද ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා නේද මහ බැංකුවේ මහදවල් මංකොල්ලයක් සිද්ධ වෙන්නේ පොර කතන්දරෙත්. ඒහා සමානම එකක්. හැබැයි මේ ප්‍රශ්නේ ගැන සොයනවාද බලනවාද විමර්ශනය කරනවාද ඇයි එහෙම නොවෙන්නේ? ආණ්ඩුව කොරෝනා ව්‍යසනේ පාවිච්චි කරන්නේ දේශපාලන වාසියට. ඒ නිසා ලෝකේ කොරෝනා ව්‍යසනය කියලා හැමෝම අඬනවා ඉන්නේ නැහැ. ලෝකෙ වැටිච්ච රටවල් යලි නැගිටිනවා. බලන්න මාලදිවයින ගැන. මාලදිවයින මොනවද තියෙන්නේ? කිසිම දෙයක් නැතුව නැවත නැගිටින හැටි. අසල්වැසි ඉන්දියාව. අපි විතරක් මොකද්ද මේ වෙන්නේ? කොරෝනා විකුණමින් දේශපාලනය කරනවා. ඉන්දර ගිරල්ලා ගොඩ ගහන්න විදිහක් නැහැ. මේ ඩොලර් ප්‍රශ්නේ තියෙනවා අපිට තරන්නේ ලෝකෙනම. ඒ හින්දා සල්ලි තියෙන වෙලාවට අපි ඉන්දරන්ට ගිරල්ලා සපේනවා. තම කොවිඩ් වසංගතයේ මර්ධනය කිරීම තමයි අපි දැන් කතා කරන්නේ රජයේ හැටියට. කොවිඩ් වසංගතයේ අඩු වෙච්ච හැටියේ පළාත් සභාව මැතිවරණය අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. අපි දිනනේ කොහොමද දිනනවා? ඒක කිසි ගැටලුවක් නැහැ. සමගි ජන බලවේගයේ සූදානම් වෙමින් ඉන්නවා විකල්ප ආණ්ඩුව විදියට කටයුතු කරන්න මැතිවරණ ඕන වෙලාවක තියපන් අපි සූදානම්. ආණ්ඩුව හරියට වෙරළයාගේ බල්ලා වගේ. ආණ්ඩුවට හිතෙන වෙලාවට ගොරක දඩමස් කරන්නයි, දඩමස් ගොරක කරන්නයි දේශපාලන සූදුවක කටයුතු කරමින් ඉන්නවා. ඔය පප්පල ටික හින්දැද්දි මත්තල ගුවන් තොටුපළ විකුණනකොට අපි ඒකට විරුද්ධව ගිහිල්ලා උද්ඝෝෂණ කරාම් අරන් ගිහිල්ලා මාස 3යි හිරේ. අපි කියන්නේ කොවිඩ් ඉවරුනාම පෙළපාලි ඉන්න බයි නම් ඇයලා බුදිය ගත්තු දෙන් කොළඹටයි. අපි මෙට්ටයි කොට්ටයි දෙනවා ආවොත් එහෙම. සෑම භාණ්ඩයක්ම මිල ඉහළ ගියා විතරක් නෙවෙයි භාණ්ඩ හිගේකුත් තියෙනවා. බන්දුල ගුණවර්ධන මහත්තයාගේම වචනෙන් කිව්වොත් හක්ක මූට්ටු වෙලා බොක්ක පිටට ඇලිලා බන්දුල ගුණවර්ධන ඇතුළු මේ ආර්ථික විශේෂඥයන් සියලු දෙනාම කුල්ල කුජීත වෙලා තියෙන්නේ. සියවසේ දීර්ඝතම අර්ධ චන්ද්‍රග්‍රහණය අද සිදුවන බව තාරකා විද්‍යාඥයින් පවසනවා. කෙසේ වෙතත් මෙම අර්ධ චන්ද්‍රග්‍රහණය ශ්‍රී ලංකාවට දිස්වන්නේ නැහැ. මේ පිළිබඳව සියතට අදහස් දක්වූ ආතර් සීක්ලා ආයතනයේ ජ්‍යෙෂ්ඨ පර්යේෂණ විද්‍යාඥ ජනක් අඩස්සූරිය මහතා. සියවසේ සිදුවන දීර්ඝතම අර්ධ චන්ද්‍රග්‍රහණය අද සිදුවන බව තාරකා විද්‍යාඥයින් පවසනවා. මෙය වසර 580කට පසු සිදුවන දීර්ඝතම අර්ධ චන්ද්‍රග්‍රහණය බවයි වාර්තා වුණේ. වසර 580කට පසු ලෝකයේ දිස්වන දිගම චන්ද්‍රග්‍රහණය ඇති වෙන්නේ අද
ලංකාව වේලාවෙන් පෙරවරු 11:32 සිට පස්වරු 5:33 දක්වා පමණ කාලය වන පැය 6කුත් විනාඩි 1ක කාලයක් මීට පෙර මෙවැනි චන්ද්‍රග්‍රහණ ඇති වෙලා නැහැ අවසනකට වගේ මේ ලංකාවට දිස් වෙන්නේ නැහැ නමුත් මෙම චන්ද්‍රග්‍රහණය ලෝකයේ තිබෙන විශාල රටවල් ප්‍රමාණයකට ඇමරිකාව ඒ වගේම නැගෙනහිර ආසියාව ඕස්ට්‍රේලියාව තුරු රටවල් ගොඩකට විශේෂයෙන් ඉන්දියාවෙත් නැගෙනහිර ප්‍රදේශයට දිස් වෙනවා ඉතින් මේ වගේ දිග චන්ද්‍රග්‍රහණයක් ඇතිවන්නට හේතුව තමයි පෘථිවිය වටේ චන්ද්‍රයා ගමන් කරන්නේ ඉලිප්සාකාර මාර්ගයක මේ ඉලිප්සේ පෘථිවියේ සිට ඈතම කෙරවලේ චන්ද්‍රපීඨන විට චන්ද්‍රය ගමන් කරන සෙමින් ඒ වෙලාවේ මේ චන්ද්‍රග්‍රහණය ඇතිවීම නිසා තමයි දීර්ඝතම චන්ද්‍රග්‍රහණය වශයෙන් අපිට මේ හඳුන්වන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ මෙම චන්ද්‍රග්‍රහණයෙන් දින 14 පසු දෙසැම්බර් 4 වෙනිදා සූර්යග්‍රහණය පූර්ණ සූර්යග්‍රහණයක් ඇති වෙනවා එයත් ලංකාවට දිස්වන්නේ නැහැ මෙරට සිටි ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියෙකු සිරිලාල් කොටිකාර මහතා අද සිය දෙවිසැරිය නිමා කළා මියන විට 94 වන වේහි පසු වූ ඔහු මෙරට සිටි ජ්‍යෙෂ්ඨතම පුවත්පත් කලාවේදියෙකු වනවා පුවත්පත් ලේකකෙකු සහ ග්‍රන්ථ කතුවරයෙකු ලෙස සිරිලාල් කොඩිකාර මහතා පාඨකයා අතර ජනප්‍රිය චරිතයක් වූවා පුවත්පත් කිහිපයකම අකුරු කළ ඔහු ඇත්ත පුවත්පතේ විශේෂාංග කතුවරයා ලෙසත් කටයුතු කළා සිරිලාල් කොඩිකාර මහතා ජනතාවට මතක හිටින දේ සටහන් කළේ සිය අදීන දේශපාලන මතය සමග සිට ගනිමිනුයි මගේ සාක්කිය කැලිස්තාගේ සවහරිය ටයර් සෑය කණීරු මල් මාදුටු කෝසල සිහිනිය දියවැලක් ඔසේ ලේන් ලියු කවි සිරිලාල් කොඩිකාරයන්ගේ කෘති අතර වෙනවා ඇත්ත පුවත්පතේ විශේෂාංග කතුවරයා ලෙස වඩාත්ම ඔහු ජනප්‍රිය වූයේ රංචාගොඩ ළමයා යනුවෙනුයි ඔහු ලියු ජනප්‍රිය පදවැලක් වනුයේ එහෙවු රටේ රංචාගොඩ ඉපදීලා රුහුණු රටට මන් දීලා ඉලව්වේ දෙමඩ පොතු කකා කටහම යන්නෝයා හැම දෙයනේ මගේ වාහේ රකෝ රකෝ ජ්‍යෙෂ්ඨ පුවත්පත් කලාවේදී සිරිලාල් කොඩිකාරයන්ගේ අභාවය පිළිබඳ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ බලවත් ශෝකය දැන් අධිකරණ පුවත් කිහිපයක් කෙටියෙන් නීති විරෝධී ලෙස වත්කම් හා මුදල් රැස්කලයේ අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කර සිටින දෙමඩගොඩ රුවන් නැමැත්තා අපමතම උදාහරණ ලෙස කරනු ලැබූ ඉල්ලීම ප්‍රතික්ෂේප කිරීමට කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය අද නියම කළා. අද කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් බුද්ධික සී රාගල මහතා ඉදිරියේ මෙම පැමිණිල්ල කැඳවනු ලැබුවේ. එෙහිදී සැකකරුගේ අප ඉල්ලීම ප්‍රතික්ෂේප කරන බවයි මහේස්ත්‍රාත්වරයා සඳහන් කළේ. අනතුරුව සැකකරු ලබන තුන්වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස මහේස්ත්‍රාත්වරයා නියෝග කරනු ලැබුවා. නීති විරෝධී ලෙස රුපියල් කෝටි ගණනක් වටිනා මුදල් සහවත්කම් අත්පත් කර ගැනීමෙන් මුදල් විශුද්ධිකරණයේ වැළැක්වීමේ පනත යටතේ වරදක් සිදු කළේ යයි චෝදනා කොට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මෙවසකකරු අත්අඩංගුවටගෙන තිබුණා. ආගමික කණ්ඩායම් අතර ගැටුම්කාරී හැඟීම් උත්සන්න කිරීමට ක්‍රියා කළේ යයි චෝදනා එල්ලුවී සිටින අසාද් සාලි මහතාට එරෙහිව ගුණ කර ඇති නඩුවෙන් ඒ මහතා විත්තියේ සාක්ෂි කැඳවීමකින් තොරව නිදහස් කරන්නේද නැද්ද යන තීන්දුව දෙසැම්බර් 2 වෙනිදා ප්‍රකාශයට පත් කරන බව කොළඹ මහාධිකරණය අද නියම කළා. ඒ එම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු අමල් රන්රාජා මහතා ඉදිරියේ කැඳවනු ලැබූ අවස්ථාවේදී ජනාධිපතිවරයා විසින් වත්මන් අමාත්‍ය මණ්ඩලය පත් කර ඇති ආකාරය නීති විරෝධී යයි තීන්දු කොට එහි ක්‍රියාකාරීත්වයේ අත්හිටුවීමේ තහනම් නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා ශ්‍රේෂ්ඨ අධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් ඉදිරිපත් වුණා. වෘත්තිකයන්ගේ ජාතික පෙරමුණේ ලේකම් ඉංජිනේරු කපිල රේණුක පෙරේරා මහතායි පෙත්සම ඉදිරිපත් කළේ. දැන් ව්‍යාපාරික පුවත් විශේෂාංගය. කුඩා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සඳහා මහඟු සේවාවක් ඉටු කරන සිප් සයුරී පොත් මැදුර ප්‍රධාන ශාඛාව මහනුවර අස්කිරිය ප්‍රදේශයේදී අද විවෘත කෙරුණා. ඒ සෞඛ්‍ය අමාත්‍ය ආචාර්ය කිහිලිය රඹුක්වැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන්. අධ්‍යාපන කටයුතු වලට අවශ්‍ය සියලුම දෑ මෙම ප්‍රදර්ශනාගාරයෙන් ඉතාමත් සහනදායි මිලට ලබා ගැනීමට හැකියාව තිබෙනවා. මේක මම හිතන්නේ අපිට ලැබෙතේන පරිභෝගිකයන් විශාල සහනයක්. වුණට අවශ්‍ය කරන සියලු දේ එකම වහලක් යට කිසිදු කලබලකාරීත්වයකින් මිදිලා මම හිතන්නේ අපේ ඉන්න ක්‍රියාකාරී හොඳ කාර්යක්ෂම හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්න ඔවුන්ගේ සහාය ලබාගෙන ඒ අයට අවශ්‍ය කරන පොතපත තමන්ගේ දරුවන්ට අවශ්‍ය කරන පාසල් උපකරණ ඉතාම පහසුවෙන් ඒ කටයුත්ත කරගන්නට අවශ්‍ය සියලු පහසුකම් මේ පරිශ්‍රය තුල අපි සකස් කළ තියෙනවා.
යාපනයේ චුන්නාකම් ප්‍රදේශයේ පුද්ගලයෙකුට දරුණු ලෙස පහර දෙන ආකාරය ආරක්ෂිත කැමරාවල අද සටහන්ව තිබුණා. යාපනයේ චුන්නාකම් පොලිස් වසමට අයත් J199 අම්බානයි ප්‍රදේශයෙන් පුද්ගලයෙකුට පහර දීමේ සිද්ධියක් වාර්තා වී තිබෙනවා. පැරණි ආරවුලක් මත අසල්වාසියෙකු රැකියාවෙන් පිටත්ව යමින් සිටියේදී තවත් අසල්වාසියෙකු විසින් මහමගදී බෝතල් සහ වයර් වලින් ඉතා දරුණු ලෙස පහර දී තිබුණා. පහර කැමට ලක් වූ පුද්ගලයා බරපතල තුවාල ලබා තෙලිප්පලේ රෝහලට ඇතුළත් කිරීමෙන් පසු වැඩිදුර ප්‍රතිකාර සඳහා යාපනය ශික්ෂණ රෝහල වෙත මාරු කර යවා ඇති බවයි වාර්තා වන්නේ. සිද්ධියෙන් තුවාල ලැබුවේ 55 හැවිරිදි පුද්ගලයෙක්. සිද්ධිය සම්බන්ධයෙන් හොනුගල් පොලිසිය වැඩිදුර විමර්ශන ආරම්භ කර තිබෙනවා. ජනාධිපති දෙවන පදවි ප්‍රාප්තිය වෙනුවෙන් සකස් කළ අභියෝග මැද විශේෂ වැඩසටහන ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව බලාපොරොත්තු වන්න. ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන්. තවත් තොරතුරු සඳහා පිවිසෙන්න www.seelthenews.lk අපගේ වෙබ් අඩවිය වෙත. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.